ඉතින් මම ඔයාලට කලින් කිව්වා සුබ ආරංචියක් තියෙනවා කියලා. ඉතින් මම අද තීරණය කරා මගේ මේ වැනිලා වගාවෙන් හොඳ අස්වනු ගන්න වැනිලා වැල් වලින් හොඳ රෝපණ ද්‍රව්‍ය තෝරලා Facebook එකේ යාළුවෝ දෙන්නෙකුටයි YouTube එකේ යාළුවෝ දෙන්නෙකුටයි හොඳ වගාවක් ආරම්භ කරන නැත්නම් ගෙදර වැනිලා වැල් ටිකක් හදාගන්න අවශ්‍ය වැනිලා වැල් ටිකක් නොමිලේම ඔබේ ගෙදරට ලැබෙන්නට සලස්වන්න මම තීරණය කරා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් පස්සේ වීඩියෝ එකක් ඔයාලට අරන් එන්නම්. එතකොට ඔයාලට කරන්න තියෙන පොඩි දෙයයි මගේ Facebook එකේ තියෙනවා නැත්නම් YouTube එකේ තියෙනවා. ඒ දෙකේ මම වීඩියෝ එක දානවා මෙන්න මේක දෙනවා කියලා. එතකොට ඔයාලට තියෙන්නේ ප්‍රචාරය කරන වීඩියෝ එකට ඔයාලට තියෙන්නේ කමෙන්ට් එකක් දාන්න ඔයාලගේ නමත් එක්ක, ඒත් එක්කම අපේ පේජ් එකත් ෆලෝ කරලා තියන්න, නැත්නම් YouTube channel එක subscribe කරලා තියන්න, ඒත් එක්කම අනිත් අයටත් මේක බලන්න ෂෙයා කරලා තියන්න. ඉතින් එහෙම අහඹු ලෙස තෝරා ගන්න Facebook එකේ දෙදෙනෙකුටත් YouTube channel එකේ දෙදෙනෙකුටත් මම නොමිලේම ඔබගේ නිවසටම වැනිලා වැල් ටිකක් එවනවා හදලා මේ අත්දැකීම ලබා ගන්න.